हाय भुवन, अद मामा मैं सैन दवस बस वीडियो का कर रटे दें अतिलातीन तत्व कथा कर विसी देखे मै अप्रैल मास थुंगेन दा सामान्य पदु जनता निरपाक्षी कार्यकाल के लिए आरंभ कर मै नमविंदा मेने कोट एक अरगले जनता दूर सार्थक वेला महेंद्र राजपक्ष आंडवाणी इतकोट ईट भाष्यों मुखद नमविंद उदय मे अरगले मेरटे कुहक देशपालन हस्तेट नतुनाट भाष्य निरपाक्षिको मे अरगले निवत्ला मेक मेरटे अवस्थावादी देशपालन दड़मी मरगत्त ईट भाष्य किंगेला जूली मसे नमविंद दवस उदाहरण नमविंद दवस मेरटे जडमाद शिस जडमाद मेक विट पुलवांतर अरगण अरगण गिहिल विरला प्रधान वाशन शिस जडमाद महाराज के खोटी शिस मेक अरगले वरदी मावत यमुकर इट पास मुखदेन जनाधिपति मंदिर अपेरटे मरीमोड जनता आक्रमणे करला गोटाबे राजपक्ष पन्नला दान अपिट कमण अपी तेकगाई गोटाबे राजपक्ष पन्न गोटाबे राजपक्ष पन्न पूकट अभिगाई नमूत यदा इतनी निहाट सिद्ध उन्हें मुखद कीने का मेरठे जनता बट सकती ना दंग में सिद्धू में तीन कारण कारण यात्रे अपने में क्या ना अत्तवा सेन में खुद में डे पत्ते लाती ना दंग में वे ने कोट आधे वे ने कोट आधे दहातुंगे इंदा नामा वेंदा सिर्फ दहातुंगे इंदा के ना आधे वे ने कोट दावस पहाड़ के तुन आसान सांग के आवक काले कटे लाती ना මේ වෙනකොට ජනාධිපති වරයා ඊයේ රාත්‍රියේ මධ්‍යම රාත්‍රියේ රටින් පිට වෙලා ගිහිල්ලා තියෙනවා. ඔහු දැන් ඉල්ලා ආශ්‍රයලා තියෙනවා. ඒ වගේම හිටපු අගමැතිවරයාට රනිල් වික්‍රමසිංහ මැතිතුමාට මේ වෙනකොට ව්‍යවස්ථානුකූලව රටේ ජනාධිපති ධුරයේ බලතල හිමිලා තියෙනවා. දැන් අපි බලමු 9 වෙනිදා ඉඳලා 13 වෙනිදා දක්වා කාලය තුල මේ රටේ අවස්ථාවාදී දේශපාලුවන් කරපු දේවල්. 9 වෙනිදා උදේ 10 11 12 වෙනකොට මේ සියලුම දේවල් අවසන්. जनता अतुलना जनाधिपति मंदिर अतुनाट पास ईट पास कोट सकुना अरलीग मद्रस जनाधिपति लेखा कार्यालय मे अवस्था विनकोट मेरटे जनता हमदावट सह पोलिसट एवकट रणिल विक्रम सिंह मतिमा उपदेश दी लुना वेडिकेप मेकलट करगणिया तत्व उड एक प्रयोजन गणमीन मे बुद्धलया मेव मे मनुष्य ऐतिहासिक गोड़ने के लिए आत्पात करेगा मेवा तीन ऐतिहासिक पौराणिक बांड मनकोलकान इट पास तमंगी वालेटारण बलंड दें अदवीन कोट मे अर जनाधिपति मंदिर सह अरलीग मंदिर विलातीन हाँ ये पर्ण पार्लिमेंट को जनाधिपति लेखा कार्यालय लिपिलेखन पवा दें अस्थानगत विलातीन किल दें रजे विशीन स्वागन तीन इतकोट ये टाइम तरह मेरटे सांस्कृतिक डिपार्टमेंट तो मेवेन कोट विशाल हानियक मे गुडनगिवल्ट सह मे गुडनगिवल्ट विच भांड वल्ट सिद्धुकला तीन किल दिराबरण करगण तीन वेम मेवेन कोट सांस्कृतिक डिपार्टमेंट तो ये संबंध नीति मे पीवर गंड कटयत कर्ण किल दंडीला तीन मेम तत्व तमय मेरटे मे खाल खनि जड जनता विमुक्ति पेरमुन सह मे पेरटुगामी मिनीमरु येम ऐस कुटुम द्रव्य पाच करल दवसे पड़ियट अरगल कर अंतरे नरी बल्लु मुंगोक मेक्का मुखद करे मेरट विनाशक मेरट गिरी पटंगर तीन दम मुंकुल का मेरटे नायकत्व बार गुला हरियाम नायकाम मेरट गिरी बात कर गण बेरु उय महलू शतवर्षे तरुण दंग मेवेन मिनी मरा गण तत्ट विल पेरेद अरलियग मंदिर अतुले उंदे पार्श्व मिनी मरा गत्त दंग तेरे मेरटे जनता बट अदला तीन दे अभी वरदी तीरने अगत वरदी नायकत् दिन्न उत्साह मे वरदी नायकत्व इधिन्न नरक ये वगेम ये दिने अरगलेट ऐतिहासिक अंकियन अवस्थावादी जड देशपाल सुमंदर कोटि कोटि एजंत लंकावीन कोटि एजंत सुमंदर चाणक्य रासमाणिक्यम इतकोट ये अतुल राउफ हकीम वगे अवस्थावादीन एवगेम चांपिक रणवग सजित प्रेमदास मे जड जड देशपालुअन
ඊයේ රාශියුමත් තියෙනවා කොළඹ. ඒකට සම්බන්ධ වෙනවා මේ රටේ NGO චීවරදාරි හොර තක්කඩිනුත් හොර පාදිලියෝ කාඩිනල් ඇතුළු හොර පාදිලි නඩේ ඔක්කොම එක්කහුව වෙලා මේ කරන්න යන්නේ මොකද්ද? ඔවුන් දැන් ඊයේ තමයි හරියටම බලලා මල්ලෙන් එළියට පයින්නේ රාජමාණික්කම්ගේ කටින්. මේ ඔවුන් ගෙන යන්නේ මේ රටේ ජනතාවගේ ජන විඥාණය පැහැරගෙන ජන විඥාණය වෙනත් අතකට හරවලා කොටින්ගේ කොටි ඩයස්පෝරාවේ අරමුණක් ඉෂ්ට කරගන්න. දැන් මේ රටේ ව්‍යවස්ථානුකූලව ජනාධිපතිවරේ අලුතෙන් පත් වෙලා ඉන්නවා. ඒ తాවකාලික ජනාධිපතිවරයා මේ රට ස්ථාවර කරන්න ඕන ස්ථීර ජනාධිපතිවරයෙක් පත් වෙන තුරු. සහ දැනට අගමැතිවරයෙක් ඉදිරියේදී පත් වෙයි නව කැබිනට් මණ්ඩලයක් යටතේ මේ රට ඉදිරි විසුවෙන්දා වෙනකන් හෝ විසුවෙන්දා වෙනකන් මේ රට පවත්වාගෙන යන්න ඕන. ඒ කියන්නේ අද 13යි දවස් 7ක් රට අරාජික කරලා තියන්නේ නැතුව මේ රට මේව කරන්න මේ රට ගෙනියන්න ඉස්සරහට අපි උත්සාහ කරන මේ අවස්ථාවේ මේ රටේ ජඩ දේශපාලනය කරන සජිත් ප්‍රේමදාස ප්‍රමුඛ කල්ලියක් JVP හිපාටුවොත් අනුර කුමාර දිසානායක කියන අවස්ථාවේ JVP මිනිමරුවෝ සෙට් එකක් ඒ වගේම කුමාර් ගුණරත්නම් කියන කොටින්ගේ කොටි අනුප්‍රාප්තිකයා ඒ වගේම ඔවුන්ගේ කොටි ඒජන්තවරු වන කුමාර රාසමාණික්කම් සහ සුමන්දිරම් යන ජඩයගෙත් ඒ වගේම මුස්ලිම් ජනතාව බොරුවෙන් මුලාවෙන් අන්දමින් සිටින රවුෆ් හකීම් කියන මේ ජඩය උත්සාහ කරන්නේ මේ රට විනාශ කරන්න මේ රස කෑලි කෑලි වලට කඩලා දාන්න මේ කුමන්ත්‍රණයට අපි ඉඩ දෙන්න නරකයි මේ රටේ එක්සත් ජාතික පාක්ෂිකෙක් හැටියට උනත් මම මේ රටේ සියලුම ජනතාවට මම මේ රටට ආදරය කරන පුරවැසියෙක් හැටියට මම මේ කතා කරන්නේ මගේ මතය එක්සත් ජාතික පක්ෂයේ ජනමතය වෙන්න පුළුවන් මම එක්සත් ජාතික පක්ෂිකෙක් වුණාට මේ රටේ ඉන්න මේ ජඩ දේශපාලනයට ඉඩ දෙන්න එපා පොහොට්ටුවට ඡන්දය දුන්න ඒ වගේම අනිත් පක්ෂ වලට ඡන්දය දුන්න නිර්පාක්ෂික විශාල බිරිසක් මධ්‍යස්ථ මතදාර විශාල බිරිසක් මේවා උපහාසයෙන් බලාගෙන ඉන්නවා මේ ජනතාවට දැන් මම කියන්නේ මේ කාලේ ඇති මුන්ට උඩ දුන්නා අපි මුන්ව ගහලා පන්නන්න මුන්ව වහම නතර කරේ නැත්නම් සිද්ධ වෙන්නේ මේ රට කොටිය කොටසක් කඩා ගන්නවා ඊළඟට මේ රවුෆ් වකීම් කියන නරුමයා මූ ඊගාවට මුස්ලිම් ප්‍රජාව සහ සිංහල මිනිසුන් කොටවල මේ අද ඇති ලකින් ජාතික සමගිය මුන් කොටිසහ මුස්ලිම් කොංග්‍රස් එකේ රවුෆ් වකීම් කියන නරියා මුන් ඔක්කොම එක්කවලා මේක විනාශ කරලා මේ රට බේද බින්න කරලා මේ රට කෑලි කෑලි වලට කඩනවා ඊට පස්සේ සිද්ධ වෙන්නේ මොකද්ද මේ අනුර කුමාර දිසානායක කියන පාහරයා සජිත් ප්‍රේමදාස කියන අවජාතක ප්‍රේමදාස හිපාටුවත් මොංගල් හිපාටුවත් මේ රට විනාශ කරමින් චීනගේ අතකොළුවක් කරන චීනගේ වහල් භූමියක් කරන්නයි මේ යන්නේ සහෝදර සහෝදරනි අම්මේ තාත්තේ දරුවෝ දුවා දරුවෝ අපි මේ කියන්නේ මේ දේවල් අපි මේ දැන් අපේ වයසෙන් ජීවිතෙන් භාගයක් අපි ගෙවලා ඉවරයි අපේ දරු මුරුන් මුරන්ගේ අනාගත වෙනුන් අපි මේ කතා කරන්නේ ඒක නිසා ඕගොල්ලෝ හොඳට හිතට ගන්න මේ දැන් රට යන්නේ හොඳ ක්‍රමයකට නෙමෙයි මේ ජඩ දේශපාලන පෙරටුගාමි JVP සජබේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ පාස්පෝර්ට් ප්‍රහාරේ මිනිමරුවා මෛත්‍රී බාල සිරිසේන මේ හැමදේම ගිඩිවස්ස ඉන්නවා මුන්ට ඉඩ දෙන්න එපා මේ රට විනාශ කරන්න මේ රටේ ව්‍යවස්ථාන් වෙන් පිට කිසිම කෙනෙකුට රජයක් පිටවන්න බෑ තවමත් ජන බලය තියෙන්නේ 69 ලක්ෂයක් අතේ ඒ වගේම ජන බලය මේ වෙනකොට තියෙන්නේ මේ රටේ ව්‍යවස්ථාවට එහෙම නැතුව මේ ජඩ දේශපාලුවන්ට නෙමෙයි කිසිම ජනපදනමක් නැති කිසිම ජනවරමක් නැති අවස්ථාවාදී අවස්ථාවාදීන්ට මේ රට විනාශ කරන්න ඉඩ දෙන්න එපා අපි මේ රටේ ජනතාව වශයෙන් මේ රටේ මිනිසුන්ට කතා කරන්නේ පක්ෂ භේදයෙන් තොරව පොදු ජන එක්සත් පෙරමුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහ මේ රටේ ඉන්න සියලුම ජනතාව එක්කහුවලා අපි එක්සත් ජාතික පක්ෂය තුළු නිර්පාක්ෂික අපි සියලු දෙනා එක්කහුවලා මේ ගමන යමු මේ ජඩ දේශපාලනය මෙතනින් අවසන් කරන්න එන්න ඉදිරියට මේ රටේ ව්‍යවස්ථා විරෝධී රජයක් පත් වුණොත් ලෝක කිසිම රටක් අපිට උදව් කරන්නේ නැහැ ව්‍යවස්ථා විරෝධී රටවල් වලට ජාත්‍යන්තර සංවිධාන හෝ ව්‍යවස්ථා විරෝධී ආණ්ඩු වලට ජාත්‍යන්තර සංවිධාන හෝ කිසිම විදේශ රටක් තානාපති සමිතිකා හෝ ආධාර කරන්න නීතියෙන් තහනම් ඒ වගේම මේක තේරුම් ගන්න මේ අවස්ථාවේ නීති විරෝධී ලෙස මේ රජය පෙරලා මේ කරන්න කුමන්ත්‍රණය පිටු දකින්න ඕගොල්ලෝ එළියට බැස්සේ නැත්නම් අපේ රට චීනාගේ කොලනියක් අනිවාර්යම වෙනවා කොටියගේ කෙලිබිමක් වෙනවා ඒ වගේම රවුෆ් හකීම් වැනි අවස්ථාවාදී මුස්ලිම් ජරා නීච දේශපාලුවන්ගේ කෙලිබිමක් වෙනවා
මේ රටේ සිංහල මුස්ලිම් දෙමළ අපි සියලු දෙනාටම බුද්ධාගමේ කතෝලික හින්දු අපි සියලු ඉස්ලාම් හැම දෙනාටම මේ රටේ එකට ජීවත් වෙන්න තියෙන වාසනාව නැති වෙනවා ඕගොල්ලෝ තේරුම් ගන්න අද අෆ්ගනිස්තානයේ සිදුවලා තියෙන ව්‍යවස්ථා විරෝධී රජයක් පිටවලා ලෝක කිසි මුළු ලෝකෙම කොන් වෙලා අද අෆ්ගනිස්තානය නන්නත්තර වෙලා තියෙනවා ඒ වගේම මුන් උත්සාහ කරන්නේ මේ රට තවත් වෙනසියුලාවක් තවත් කොංගෝවක් බවට පත් කරන්න මේ ජඩ නිර්පාක්ෂික අරගලයේ මංකොල්ල කාපු පෙරටුගාමි සහ අරගලවාදී සියලුම දෙනා ජනතා විමුක්ති පෙරමුණ පෙරටුගාමින් සහ මේ රටේ ඉන්න විශ්වවිද්‍යාල අන්තරේ කියන කාලකන්‍ය අවුරුදු 9ක් තිස්සේ තමන්ගේ විභාගෙවත් කරලා උපාධිය ගන්න බැරි වෙච්ච කාලකන්‍යන්ට මේ රට කරන්න බෑ. පතුම් කර්නර් කියන්නේ තනිකර කොටි අන්තවාදී. ඕක කොටින්ගේ සල්ලි වලින් මේ වෙන ඔය රැට්ටල බැට්ටල කොට්ටලාට කරන්න පුළුවන් කෙහෙම්මලන්නේ මේ රටේ ජනමතය එළියට බැස්සොත් මේ රටේ අපි ජනතාව එළියට බැලලා මේ රටේ දේවල ආරක්ෂා කරන්න නම් මහා ජන දේවල ඓතිහාසික දේවල අපි රැක ගන්න ඕන මේ රට ඉදිරියට ගෙනියන්න හැම දිනම බෙල ගැසෙන්න කියලා ඉල්ලමින් ඔබ සියලු දෙනාටම ආශිර්වාද